POS 1 අවන්හල පද්ධතිය නිරූපණයට ඔබ සාදරයෙන් පිළිගැනීම. POS 1 අවන්හල කළමනාකරණ පද්ධතිය යනු ඔබ ව්‍යාපාරය සඳහා සරල සම්පූර්ණ අවන්හල පොස් පද්ධතියක්. මෙම වීඩියෝවෙන් ලැබෙන්නේ කිසිදු සහ ඔබ උපකරණ පැවරුවොත් ඩෑෂ්බෝඩ් භාවිතා කරන්නේ කිසිදු යන්න ඇතුළුව POS 1 මధుභාගයේ සම්පූර්ණ කාර්ය පුරවහය අප ආවරණය කරන්නම්. ආරම්භ කිරීමට ඔබගේ ලියාපදිංචි විදියත් තැපැල් ඊමේල් ලිපිනය සහ මරු පදය පාස්වර්ඩ් ඇතුළත් කරන්න. ඔබ මුදල් අයකම කැෂියර් වටර් හෝ කළමනාකරු මැනේජර් වුවද ඔබගේ භූමිකාව අනුව ඔබට පුරවැශ විය හැකි තොර සහ අවසරයෙන් සේවකාරියාව තීරණය වේ. තොරතුරු ඇතුළත් කළ පසුව ලොගින් වී බෙත්තම කලක් කරන්න. ඔබගේ ගිණුම ශාඛා කිහිපයකට සම්බන්ධ කර ඇත්නම් ඔබගේ පරදන උපකරණ පවුරුවට යාමට අද ඔබ වැඩ කරන ස්ථානය තෝරාගන්න. කළමනාකරුවෙක් ලෙස ලෙන්ගු වූ විට පරදන උපකරණ පවුරුවෙන් ඔබ පිළිගනු ලැබේ. මෙතන සිටි ආදායම වියදම් සහ ලාභ ඇතුළු ව්‍යාපාරයේ පෙරගතයේ තත්ත්වය කලිනව රියල් ටයිම් නිරීක්ෂණය කළ හැකිය. දිනක සහ මසක් විකිණීම පුරවුනත් වේගයෙන් අලෙවි වන අයතුම සහ එක් එක් කාර්ය මණ්ඩල සාමාජිකයාගේ කාර්ය සාධනයද නිරීක්ෂණය කළ හැකිය. දැන් පරදන විකිණීම තීරය පරීක්ෂා කිරීම සඳහා මුදල් අයකමයක් කැෂියර් ලෙස ලැංගුවීම. ඔබගේ දෛනික මෙහෙයුම් බොහොමයක් සිදුවන්නේ මෙතනදිය. මුදල් අයකමයක් ලෙස ඔබට මාධ්‍ය මුන් කොණ්ඩ මෙනු කැටගොරීස් දැකිය හැකිය. ඇණවුම් ලබා ගැනීම ආරම්භ කිරීම සඳහා සොෆ්ට් ඩ්‍රින්ක්ස්, මීල්ස් සහ ඩෙසර්ට්ස් වන කොණ්ඩ අතර පහසුවෙන් මාරු විය හැකිය. වීම පසෙන් ඔබ සක්‍රිය බල ඇක්ටිව් බිල් දැකිය හැකිය. ඔබ මොනුවෙන් අයිතම තෝරන විට ඒවා පරීක්ෂා කිරීම සඳහා ක්ෂණිකව මෙහි දර්ශනය වේ. ඩයින් ඉන් ඇණවීම සඳහා මැසි සතියම් බැලීමට ඩයින් ඉන් කලක් කරන්න. අමුත්තන් වැඩි වී සිටින කොටස් සහ මැසි අංකය තේරෙන්න ඇණවීමක් වෙනස් කිරීමට අවශ්‍යයද. කිසියම් අයිතමයකට මොඩිෆයර්ස් තිබූ නම් ඒවා සේවකාරියාව දෙසොව. No sugar බුහෝ no salt e. වෙන මුළුතැන්ගේ සටහන් kitchen notes එක් කිරීමට බලහි ඇති ඕනෑම අයිතමයක් කලක් කර තහවුරු කරන්න. මොනවා අයිතමය කලක් කරමින් හෝ පරිමාණය වෙනස් කරමින් ඔබට අයිතම ගණන් සකස් කළ හැකිය. ඇණවීම අවසන් වූ පසු ඇණවුම් පත්‍රිකාව කාඩ් සෘජුවම මුළුතැන් ගෙයට යැවීමට ප්‍රින්ට් කලක් කරන්න. පාරිභෝගිකයා ගෙවීමට සූදානම් වන තෙක් මාසය සක්‍රියව පවතී. ටේක් අවේ ඇණවීම සඳහා ගෙවීම සාමාන්‍යයෙන් වහාම සිදු කර. අයිතම් එකතු කර ගනුදෙනුව අවසන් කිරීමට මුදල් හෝ කාඩ්පත භාවිතයෙන් බලා පියවන්න. පාරිභෝගිකයෙකු පසුව ගෙවීමට කැමති නම් බල මැදිරණය කර හෝ බිහිව තිබිය හැකිය. Open bills අංශයෙන් ඕනෑම වෙලාවක මාව නැවත විවෘත කර පියවිය හැකිය. බෙදාහැරීම deliveries සඳහා ඉහළ තෙරුවන් delivery තේරෙන්න. ඔබට නව පාරිභෝගිකයෙක් එක් කිරීමට හෝ ලැයිස්තුවෙන් කෙනෙක් තෝරාගත හැකිය. බල මැදිරණය කිරීමට පෙර අයිතම එකතු කර බෙදාහරින්නේ නම් කරන්න. එවිට ඇණවුම මුළුතැන් ගෙයට යවනු ලැබේ. කාර්යකාරී බෙදාහැරීම බෙදාහැරීම අංශය දෙසොව. බෙදාහරින්න ගෙවීම රැගෙන පැමිණ පසු මුදල් හෝ කාඩ්පත මගින් බලා පියවිය හැකිය. ඔබ වැඩ මාරය අවසානයේ වැඩ මාරය අවසන් කිරීමට close the batch කාලයයි. වසා දැමීමට පෙර සියලුම මැසේජ් සහ විවෘත බලපත් පියව ඇති බව සහතික කරගන්න. Close බෙත්තම කලක් කරන්න. ලක්ෂ්‍යව ඇති සැබෑ මුදල් පරිමාණය සහ කාඩ්පත් යන්ත්‍රය එකතුව ඇතුළත් කිරීමට ඔබට අවශ්‍ය වන ඇති. සත්‍යාපනය කළ පසු වැඩ මාරය අවසන් කිරීමට ක්ලෝස් කලක් කරන්න. ඔබ භූමිකව අවසර දෙන්නේ නම් ඊළඟ ව්‍යාපාරික දිනය සඳහා පද්ධතිය නැවත සැකසීමට පෙර දවස විකිණීම පිළිබඳ සවිස්තරාත්මක වාර්තා තීරය දෙසවන ඇති. අවසන් වශයෙන් ඔබ මොනවා කළමනාකරණය කරන්නේ කෙසේද බලමු. ඔබ කළමනාකාර මරුපදයේ භාවිතයෙන් මැනේජ් අංශයට යන්න. අයිතමයක් එක් කිරීමට පරදන තේරේ ඇති පොලිස් බිත්තම කලක් කරන්න නම් ඇතුළත් කරන්න එයට කොණ්ඩයක්. නම් කරන්න භාවිතා කළ යුතු මුළුතැන්ගේ මැදුරුම් යන්ත්‍රය තොර විකුණීම මුල සකසන්න. නව ඛණ්ඩයක් එක් කිරීමට ග්‍රූප්ස් සබ් ග්‍රූප්ස් අසල ඇති පොලිස් බිත්තම කලක් කරන්න. උදාහරණයක් ලෙස ඔබට ස්පෙෂල්ස් සමූහයක් සාදිය හැකිය. සුවයක් පසු එය වහාම ඔබ කණ්ඩායම ලැයිස්තුව දෙසවන ඇති. මිල ගණන් වෙනස් කිරීමේදී ඉතා වැදගත් වූ ඕනෑම අයිතමයක් තොර මූල්‍යවත් කලින් කර සුරකින්න. ඊළඟ වතාව ළඟ වන විට මෙම වෙනස් සියලුම පොස් පද්ධති වල දෙසව. කාර්ය මණ්ඩලයට ඉක්මනින් වැඩ කිරීමට උපකාර කිරීම සඳහා අයිතම වලට ඡායාරූප එක් කළ හැකිය. රූප නිරූපකයේ ඉමේජ් අයිකන් කලක් කර ඔබගේ උපාංගයෙන් ඡායාරූපයක් තොර සුරකින්න. ඔබ ව්‍යාපාරයේ සාර්ථකත්වය සඳහා POS 1 පද්ධතිය ස්ථාපනය කිරීමට අදම අපි හා සම්බන්ධ වෙන්න..